හායි කොහොමද? ඉතින් ඇත්තටම ගොඩක් කට්ටිය කෝල්ස් ගන්නවා, මැසේජ් දානවා. ඉතින් මට හිතුණා ඉක්මනින් වීඩියෝ එකක් දාලා ඉවරලා ඔයාලට කියන්න ඕන කියලා. ඉතින් මං දන්නේ මේ වෙලේ මං මොකද්ද කියන්න ඕන කියලා. මොකද ඒකට හේතුව කවදාවත් මං හිතපු නැති විදිහේ වීඩියෝ එකක් තමයි දැන් මට මේ රෙකෝඩ් කරන්න වෙලා තියෙන්නේ. කොහෙන්ද පටන් ගන්නෙ? මං මෙහෙම කියන්නම්කෝ. මගේ ජීවිතේ වෙන්න තියෙන කඩාවැටීම් වලින් ගත්තොත් අඩියටම වැටුණ දවසක් තමයි ඊයේ හවස 7:00 කියන්නේ. ඒකට හේතුව තමයි අද ඔයාලා දන්න කෙනෙක් නම් මම හේෂාන් කියලා කෙනෙක් ඔයාලා දන්නවා නම් දන්නේ හේෂාන් ටෙක්නික් කියන YouTube channel එක හරහා මගේ ටෙක් channel එක. අවුරුදු 5ක් එක දිගට කරගෙන ඇවිල්ලා මේ වෙද්දි 500,000 සබ්ස්ක්‍රයිබර්ස් 517,000 කියන YouTube channel එක. ඉතින් ඊයේ හවස රෑ 7:30 වෙද්දි මං ගාවින් නැති වෙනවා මට. ඒ කියන්නේ ඔයාලටවත් වීඩියෝස් බලන්න විදිහක් නෑ. ඒක මං දැනගන්නේ රෑ 8ට 8:15 විතර. ඉතින් වීඩියෝස් බලන ඔයාලා එක දිගට කමෙන්ට්ස් දාන්න ගත්තා මගේ අනිත් චැනල්ස් වලදී. ඊට පස්සේ මගේ TikTok එකේ WhatsApp එකේ එක දිගට ඔයාලා මැසේජ් දාලා ඉවරලා මට කෝල්ස් අරන් සෑහෙන රන් තිබ්බා. ඒ වෙලේ තමයි මං දැක්කේ මෙන්න මෙහෙම මැසේජ් එකක් දාලා තියෙනවා. හේෂාන් අයියෝ ඔයාගේ චැනල් එක නෑනේ, මොකද්ද ප්‍රශ්නය? මොකක් හරි ගැටලුවක් ආවද ටක් ගාලා බලන්න කියලා. ඉතින් මං ගිහින් බලද්දි චැනල් එකක් නැහැ. හේෂාන් ටෙක්නික් චැනල් එක මං සර්ච් කරලා බැලුවා. චැනල් එකක් එහෙම සර්ච් රිසල්ට් එකේ එන්නේ නෑ. ඊට පස්සේ මගේ ඊමේල් එක කරා මං ලොග් වෙලා බැලුවා. ඒතර බලපුවාම චැනල් එක රිමූව් කරලා කියලා මට බලා ගන්න පුළුවන්. ඉතින් කොහොම හරි අවුරුදු 5ක් තිස්සේ මාව මේ තැනට ගොඩනගපු.